අදගොන්න ඔගොල මේක තුළයින්න කීන් එකඩමි YouTube චැනලත් එක්ක Photoshop tutorial series එකේ පළවෙනි වීඩියෝ එක තමයි මේකෙන් හල් තියෙන්නේ. Photoshop ගැන කිසිම දැනුමක් නැතුණ අපි සරලම බේසික් ලෙවල් එකකින් නම් ඔයගලන්ට කියා දෙනවා. ඉතින් දෙකටම අපිත් එක්ක අහුලා ඉන්න. ඉතින් අපි යමු අද වීඩියෝ එකට. හරි. ඔයගොල්ලෝ දැනටමත් දන්නවා ඉතින් Photoshop කියන්නේ ලෝකයේ වැඩිම ෆොටෝ එඩිටින් වලට යූස් කරන software එකක්. Adobe ආයතනයෙන් විසින් තමයි මේක නිර්මාණය කරන්නේ. අපි බලමු මුලින්ම Photoshop එකෙන් වැඩක් කරන්න හිස් පිටුවක් ගන්න කොහොමද කියලා. ඒ කියන්නේ new page එකක් ගන්න කොහොමද කියලා. ඒකට ඔයාලා මෙතනට file ගිහිල්ලා new යන්න ඕනේ. ඔයාලට පුළුවන් keyboard එක control n press කරලා මේ tab එකට එන්න. ඊට පස්සේ ඔයාලට මෙතන තියෙන project name එක type කරන්න. ඒ කියන්නේ ඔයා දැන් කරන්න හදන project එකේ නම. ඊට පස්සේ මෙතන width එක දෙන්න පුළුවන්, height එක දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් ඔයාලට ඕනේ type එක select කරන්න පුළුවන්. pixel ද inches, centimeter, millimeter හැමති type එකක් select කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා background content කියලා. ඒක ගොඩක් වැදගත්. ඒකේ තියෙන්නේ අපි ගන්න හිස් පිටුව මොන වගේ හිස් පිටුවක්ද කියලා තමයි මෙතන තියෙන්නේ. අපිට සුදු පාට හිස් පිටුවක් ඕන නම් එහෙම නැත්නම් black එකක් නැත්නම් background color එකක් තියෙන එකක් නැත්නම් transparent යන පුළුවන්. දැන් background color එක කියලා දුන්නාම ඉන්නේ ඔයාලට මෙතන පේනවා ඉතින් කොප දෙකක් තියෙනවා. foreground color එක තමයි මෙතන උඩින් පෙන්වන්නේ. යටින් පෙන්වන්නේ background color එක. එතන background color දුන්නාට පස්සේ අපිට එන්නේ මෙතන background color එකට select කරලා තියෙන color එක අනුව මේ හිස් පිටුවක් තමයි එන්නේ. එහෙනම් මෙතන දෙමු white. හරි අපි එහෙනම් create කරගන්නවා. නන්න ඇවිල්ලා තියෙනවා මගේ හිස් පිටුව. දැන් මේක අපිට හැමති වැඩක් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු ඔක්කොටම කලින් පොඩි වැඩක් කරගන්න තියෙනවා කරන්න. ඔයාලට මෙතනින් edit ගිහිල්ලා මෙතන යටට ගියාට පස්සේ ඔයාලට තියෙන මෙතන preferences කියලා. ඒක තියෙනවා මෙතන general. ඒකට ගියාට පස්සේ ඔයාලට එනවා Photoshop වල සියලුම settings adjust කරගන්න පුළුවන් tab එකක්. ඔයාලට පුළුවන් මෙතනින් ඔයාගේ Photoshop එකේ සියලුම settings වෙනස් කරගන්න. මෙතන ඕන interface එකේ color එක වෙනස් කරගන්න පුළුවන්. අපි ඒක මෙතන tools වලට ගිහිල්ලා මෙතන zoom scroll wheel කියන එකට ඔයා ටික් එකක් දාගන්න ඕනි. එහෙම ටික් එකක් දාගන්න මම දැන් දාගෙන ඉන්නේ. ඊපස්සේ okay දෙන්න. දැන් ඔයාලට පුළුවන් ඔයාගේ ෆොටෝ එක zoom කරන්න මැද mouse එකේ මැද scroll wheel එකෙන් ෆොටෝ එක zoom out zoom in කරන්න පුළුවන්. නැත්නම් ඔයා හැම වෙලාවෙම මෙතන zoom tool එකට ගිහිල්ලා zoom කරන්න එනවා. දැන් අපිට mouse එකේ මැද roll එකෙන් කැමති දේ zoom කරගන්න පුළුවන්. හරි. දැන් අපි බලමු ෆොටෝ එක දැන් ඔයාගේ ෆොටෝ එකක් edit කරගන්න ඕන. ඒ කියන්නේ ඔයාගේ මොකක් හරි කැමති ෆොටෝ එකක් ඔයා Photoshop එකෙන් edit කරගන්න ඕනේ නම් ඔයා මුලින්ම කරගන්න ඕනේ මේ ෆොටෝ එක Photoshop වලට add කරගන්න එක. ඉතින් ඔයාලට පුළුවන් ඒකට මෙතන file ගිහිල්ලා open දෙන්න. ඔයාලට පුළුවන් control O press කරලා මේ tab එකට එන්න. ඊපස්සේ ඔයාලට කැමති ෆොටෝ එකක් ඔයාගේ කියන්නේ edit කරන්න ඕනේ ෆොටෝ එක තෝරලා අන්න විදිහට open කරන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති ෆොටෝ එක open වෙලා තියෙනවා. දැන් ඔයාලට මේක කැමති විදිහට edit කරගන්න පුළුවන්. හරි. එහෙනම් දැන් අපි ඊළඟට බලමු අපි Photoshop වලදී වැඩ කරද්දී අපිට නිතරම වමනා වෙන tools කිහිපයක් ගැන. ඒ කියන්නේ අපි නිතරම use වෙන tools කිහිපයක් ගැන. මෙතන තියෙනවා ඔයාලට tool bar එක පෙන්නනවා. මේකේ මෙතන තියෙන්නේ මුලින්ම move tool එක. ඔයාලට මේ tool එක උඩ ටිකක් වෙලා mouse pointer එක තියන් ඉද්දි ඔයාලට පේනවා ඕන්න පොඩි මොකද්ද tutorial එකක් වගේ එකක් යනවා. ඒ tool එකකින් මොකක්ද වෙන්නේ කියලා. හරි. මේ තියෙන මුලින්ම move tool එක. ඉතින් පුළුවන් ඔය ෆොටෝ එක කැමති තැනකට එහාට මෙහාට කරගන්න. ඊට පස්සේ මේ tool එකෙන් පුළුවන් ඔයාලට කැමති ප්‍රදේශයක් select කරගන්න. ඔන්න move tool එක අරන් එක කට් කරලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තියෙනවා lasso tool set එක. ඒකෙන් අපි මුලින්ම lasso tool එක ගමු. එහෙනම් ඔයාලට පුළුවන් ෆොටෝ එක කැමති විදිහකට චිත්‍ර අඳිනවා වගේ randomly select කරගන්න. එතකොට කොහේ නැති ඒ කොටස දැන් select වෙලා තියෙන්නේ. ඊට පස්සේ ඊළඟට තියෙන lasso tool එකෙන් පුළුවන් ඔයාලට රේඛා විදියට ඒ කියන්නේ සාමාන්‍ය යම් හැඩතලයකට දෙයක් select කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ තියෙන magnetic lasso tool එක. මේ ගොඩක් වැදගත් tool එකක් අපිට. ඒකෙන් පුළුවන් ඔයාලට අවශ්‍ය රූපේ ගානට වටේට සාමාන්‍ය කාන්දමක් වගේ ගානට select කරගන්න පුළුවන්.
මම හදිසියේ සිලෙක්ට් කරේ අපේ පේන ඇති ඒකට දැන් කපලා ගන්න පුළුවන්. හරි මේ තියෙන්නේ මැජික් ටූල් එක. ඒකෙන් පුළුවන් මැජික් ටූල් එකෙන් පුළුවන් ඔයාට කලර් එකක් කැමති වගේ සිලෙක්ට් කරගන්න. ඔයාලට පේන ඇති මෙතන රතු පාට ටික සිලෙක්ට් වෙලා තියෙනවා. අපි බලමු මෙතන මාවල් කියන එක සිලෙක්ට් කරන්න. ඒකට ඔයාලට පුළුවන් මෙතන මාවල් එම්ම කුරුණි ක්ලික් කරන්න. ඒකට ඔයාලට පේන ඇති මෙතන මේ එකට එකව වෙලා තියෙන ඔක්කොම ටික සිලෙක්ට් වෙලා තියෙනවා. හැබැයි මෙතන L අකුර විතරක් සිලෙක්ට් වෙලා නැහැ. මොකද L අකුර මාවල් කියන එකේ මෙතන ඒක L අකුර වෙනම තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් shift එක ඔබාගෙන L අකුර වලින් press කරලා මුළු මාවල් කියන මුළු කර මේ ටෙක්ස්ට් එකම සිලෙක්ට් කරගන්න පුළුවන්. හරි. දැන් අපි බලමු දැන් අපි බලමු ඊළඟ ටූල් එක. මේ තියෙන්නේ crop කරන්න. ඔයයි ෆොටෝ එක කැමති විදිහට crop කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මේ eyedropper tool එක. ඒකෙන් පුළුවන් ඔයාලා ෆොටෝ එකේ color එක select කරන්න. ඔයාලට පේන ඇති මෙතන foreground color එක විදිහට පෙන්වන එක වෙනස් වෙනවා. ඔයාලා select කරන එක අනුව. හරි. ඊට පස්සේ මේ තියෙන brush tool එක. ඒකෙන් පුළුවන් ඔයාලට මේ ෆොටෝ එකේ චිත්‍ර අඳිනාගේ කැමති දෙයක් ඇඳ ගන්න. ඔයාලට පුළුවන් alt එක press කරගෙන ඕනේ color එකක් මෙහෙම select කරලා මෙහෙම ඇඳ ගන්න. නැත්නම් ඔයාලට පුළුවන් මෙතනින් කැමති කලර් එකක් සිලෙක්ට් කරලා සුදු දෙන්න ක්ලික් කරලා කොහොම ඇඳ ගන්න පුළුවන් බ්‍රෂ් ටූල් එකෙන්. හරි. ඊළඟට මේ තියෙන ක්ලෝන් ටූල් එක. ඒකෙන් පුළුවන් ඔයාලට මේකේ කැමති දෙයක පිටපත ඒ කියන්නේ ක්ලෝන් එකක් තව තැනකට අරගන්න පුළුවන්. ඔයාලා දැන් හිතන්න මෙතන S අකුර කියලා. ඔයාලට තියෙන්නේ alt එක press කරගෙන S අකුර උඩින් එකපාරක් ක්ලික් කරන්න. හරි. දැන් ඔයාලට පුළුවන් මේ S අකුර කැමති තැනකින් ගිහිල්ලා ඇඳ ගන්න මේ විදිහට. හරි. ඊළඟට අපි ටූල් එක බලමු මෙතන. මේ තමයි eraser tool එක. ඒ කියන්නේ ඔයාලගේ ෆොටෝ එකේ කැමති දෙයක් ඔයාලට මකා ගන්න පුළුවන්. ඊළඟට මේ තියන්නේ paint bucket එක. ඒකෙන් ඔයාලට පුළුවන් ෆොටෝ එකේ කැමති කලර් එකක් ඇඩ් කරන්න මේ විදිහට. ඔයා පාවිච්චි කරලා දෙනවා නම් paint පාවිච්චි කරලා නැතුව හිතනවා මම paint පාවිච්චි කරලා දෙනවා කියනවනම් මේකේ paint වල තියෙන ගොඩාක් tools මෙතන තියෙනවා. පොඩි වෙනස්කම් ටිකක් තියෙනවා. ඔයාලට ඒ tools වලින් කරන වැඩමයි මෙතන වෙන්නේ. හරි. මේ තියෙන blur tool එක. ඉතින් පුළුවන් මේ ෆොටෝ එක බොඳ කරගන්න. ඔයාලට පේන ඇති. දැන් මෙතන මේ මකුල මෙතනයි මේ පාදේ බලන්න මේක blur වෙලා තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඊළඟ tool එක මේක ටෙක්ස්ට් එකක් වඩ ඇඩ් කරගන්න ඕන ෆොටෝ එකට. ෆොටෝ එකට ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න පුළුවන් ඕන. මෙතන ටෙක්ස්ට් tool එක තියෙනවා. ඉතින් පුළුවන් ඔයාලට ෆොටෝ එක මේ ෆොටෝ එකට ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න. මෙතන දහම් කීන් කියලා ගහමු. හරි. ඔයාලට පේනවා ඇති මෙතන දැන් කීන් කියලා ටයිප් වෙලා තියෙනවා. මෙතන වෙනම layer එකකුත් ඇවිල්ලා තියෙනවා. අපි පැත්තට පස්සේ යමු. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් කැමති විදිහේ shapes ඇඩ් කරන්න මේකෙන්. මෙහෙම ඇඳලා අර පුළුවන් rectangle ඊට පස්සේ circles වගේ ගොඩක් දේවල් මේ විදිහට ඇඩ් කරන්න. හරි. දැන් ඔයගොල්ලෝ දකින්නේ දැන් මේ මම දැන් මේ rectangle එක ඇඳගෙන දැන් මේ rectangle එක මම එකපාරට අයින් කරා. ඒක තමයි ඒ undo කරනවා කියලා කියන්නේ. ඒ කියන්නේ අපි එක step එකක් අපස්සට යනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක keyboard එකේ control Z press කරලා ඉතින් නැති කරන්න. ඊට පස්සේ ආයෙත් control shift Z press කරලා ආයෙ පාරක් ඔන්න මේක ගන්නත් පුළුවන්. හරි. මේකෙන් zoom tool එක. දැන් අපිට මේ zoom tool එක අත්‍යවශ්‍ය වෙන්නේ නැහැ. මොකද අපිට පුළුවන් දැන් mouse එකේ මම roll එකකින් කැමති zoom out zoom in කරගන්න. හරි. ඊපස්සේ මේ පැත්තට ගියාම මේ පැත්තේ තියෙනවා මෙතන color select කරන්න box එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන adjustment tools තියෙනවා. ඒකෙන් ඔයාලට පුළුවන් මේ ෆොටෝ එකට පොඩි adjustment කරන්න, color වෙනස් කරන්න, brightness වැඩි කරන්න, අඩු කරන්න වගේ දේවල් කරගන්න පුළුවන්. එතකොට ඒ ටික මෙතන layer එකක් විදිහට වෙනම එනවා. හරි. ඊට පස්සේ මෙතන මේ තියෙන layers. මේ තමයි layer panel එක කියන්නේ. මෙතන ඔයාලා කරන වැඩ අනුව layers එනවා. දැන් ඔයාලට පේනවා මෙතන marvel කියන එක එක layer එකක්. මේ keen කියන වචනේ තව layer එකක්. ඔයාලා පුළුවන් මෙතන ඕනනම් visibility එක නැති කරලා දාගන්න එක. ඔයා සාමාන්‍ය Photoshop වලදී වැඩ කරද්දී විතරම layers එක වැඩ කරන්න. මොකද දැන් ඔයා හිතන්නකෝ අපි උදාහරණයක් ගමු. හරි.
දැන් මෙතන එල් අකුර හිතන්නකෝ ඔයා දැන් ඔන්න එල් අකුර උඩින් ඇඳගත්තා. දැන් ඔයා දැන් වැඩක් කරගෙන ඉස්සරහට ස්ටෙප්ස් දැන් ගොඩක් ගිහිල්ලා. දැන් ඔයාට හිතෙනවා මේ එල් අකුර තිබ්බනම් හොඳයි නේද කියලා. දැන් ඔයාට කරගන්න දෙයක් නැහැ. ඔයාට අන්ඩු කරලා යන්න බෑ මොකද ස්ටෙප්ස් ගොඩක් ඉස්සරහට ගිහිල්ලා ඉවරයි. ඒක අන්ඩු කරන්න බෑ. ඉතින් ඔයාට උඩ කරගන්න දෙයක් නැති වෙලා යනවා. හරිද? ඒ වුණාට ඔයා මෙතනින් නිව් ලේයර් එකක් අරගෙන අලුත් ලේයර් එකක් අරගෙන මෙතනින් ඊට පස්සේ ඒ ලේයර් එක උඩ මේ විදිහට ඇඳලා එල් අකුර නැති කරගත්තා. දැන් ඔයාලට පුළුවන් කැමති වෙලාවක දැන් ඔයා ඉස්සරහට වැඩ කරගෙන ගිහලා ඔයාලා හිතනවා මම ඉතින් මෙතන දැන් මේ එල් අකුර තිබ්බනම් හරි නේද කියලා. එතකොට ඔයාලට පුළුවන් මෙතන කෙලින්ම එල් අකුර මේ ලේයර් එක ඩිලීට් කරලා අයින් කරලා දාන්න. එතකොට දැන් ඔයාගේ ආයි තිබ්බ විදිහටම ෆොටෝ එක හැදෙනවා. ඒ හින්දා නිතරම වැඩ කරද්දී ලේයර්ස් යූස් කරන්න මතක තියාගන්න. ඊට පස්සේ ඒ වගේම මතක තියාගන්න මේ ලේයර්ස් අලුතින් ලේයර් එකක් ඇඩ් කරනකොට ඒ ලේයර් එකේ නම දෙන්න. දැන් මෙතන ඔයාලා පෙන්න තියෙන මේ නම කියන්නේ දැන් ඒක අපේ බෑග්ග්‍රවුන්ඩ් එකනේ. ඒ කියන්නේ අපේ බෑග්ග්‍රවුන්ඩ් එකකින් මම මෙතනට බෑග්ග්‍රවුන්ඩ් කියලා දෙනවා. හරිනේ. අපි දැන් මෙතන තව වචනයක් ඇඩ් කරගමු. මොකක් කරේ? හරි මම නිකන් රැන්ඩම්ලි වචනයක් ගහගත්තා. හරි. දැන් ඔයාලට පේනවනේ මෙතන දැන් ටෙක්ස්ට් දෙකක් තියෙනවා. දැන් ඒ වගේ වෙලාවට මේ වගේ ටෙක්ස්ට් දෙක සිලෙක්ට් කරලා මම මෙතනින් ගෲප් එකක් හදාගන්න. ඊට පස්සේ ගෲප් එකට නම දෙන්න ටෙක්ස්ට් කියලා. උට වගේ වැඩ ලේසි. දැන් මොකද ඔයා සාමාන්‍යයෙන් හොඳ ෆොටෝ එකක් එඩිට් කරනකොට මෙතන ලේයර්ස් බර ගානක් ලේස් හැදෙනවා. ඒ කියන්නේ ලේස් ගොඩාක් හදන්න වෙනවා. එතකොට ඔයාට වෙනසක් කරගන්න උනහම අමාරුයි. ඒ කියන්නේ අපිට ඕනි ලේයර් එක හොයන්න අමාරුයි. නැත්තම් ඔයා මේ වැඩේ ඔයා හිතන්නකෝ ඔයා මේ වෙන ක්ලයන්ට් කෙනෙක්ට යවනවා කියලා. එතකොට ඒ ක්ලයන්ට්ට වැඩේ අමාරුයි. ඒ කියන්නේ ඒ ක්ලයන්ට් උනන් ලේසියිනේ මේක හොයාගන්න. ඉතින් ඔයාට තියෙන්නේ මෙතනින් මේ වගේ මෙහෙම ගෲප් හදලා හැමලම ගෲප් හදලා ඒකස් වෙන් කරලා තියාගන්න. දැන් හිතන්නකෝ බිස්නස් කාඩ් එකක් හදනවනම් ඔයාලට පුළුවන් ඒක ඉමේජ් එක වෙනම ගෲප් එකක් දාන්න, ඊට පස්සේ ටෙක්ස්ට් එක වෙනම ගෲප් එකක් දාන්න, බෑග්ග්‍රවුන්ඩ් එක වෙනම ගෲප් එකකට දාන්න. වගේ දේවල් කරලා ඒ ක්ලියර්ලි හදාගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙතන තියෙන ඔපාසිටි එක අඩු කරන්න පුළුවන්. කියන්නේ ආයේ ෆොටෝ එක පේන ගාන අඩු කරගන්න, වැඩි කරගන්න පුළුවන්. ඊට පස්සේ තමයි මෙතන තියෙන පොඩි ටිකක් කැලි ටිකක් මම ගැන පස්සේ කතා කරන්න වෙනම ෆොටෝ එක එඩිට් කරන වෙලාවක. ඊට පස්සේ මෙතන තියෙන ෆිල්ටර්ස් දාන්න පුළුවන්. ඊට පස්සේ මෙතන සිලෙක්ට් කරන්න අප පෙන්නනවා. මෙතන layers on panel එකේ කීවා තියෙනවා මෙතන. ඊට පස්සේ මෙතනින් ඕනනම් auto tunes එහෙම දාලා එහෙම හදා ගන්න පුළුවන්. ෆොටෝ ඒ කියන්නේ ඉෆෙක්ට් එක ඇඩ් කරන්න. තව ගොඩක් දේවල් තියෙනවා Photoshop එකේ ගන්න. දැන් මම අද සාමාන්‍යයෙන් ඔයාලට මම මේක වීඩියෝ එක කරේ Photoshop ගැන කිසිම දැනුමක් නැති කෙනෙක් වුණත් සාමාන්‍යයෙන් පොඩි අදහසක් ගන්න පුළුවන් හින්දා Photoshop ගැන. ඒකයි මම ටට්ටක් ගාලා ස්පීඩ් කරෙත් මේක. ඒ කියන්නේ ඔයා සාමාන්‍යයෙන් නිකන් ඉන්න වෙලාවට දැන් මම සාමාන්‍යයෙන් මේ tools ටික දුන්නානේ මොනවද වෙන්නේ කියලා. තව මේ tools එක කොන්න ඔයාලට mouse pointer එකෙන් එකේ විස්තරත් එනවා. ඒ හින්දා තව ඔය tools වලින් කරන්න මොනවද කියලා ඔයා නිතරම කරලා බලන්න. එක දේවල් මෙහෙම කරලා ඊට පස්සේ මෙතන right click කරලා ඊට පස්සේ මේකේ තව වෙනස් කරගන්න පුළුවන්, hardness එක වැඩි කරගන්න පුළුවන්. මේ දේවල් ගොඩක් තියෙනවා. හැමදේම කරලා බලන්න. කරලා බලනකොට ඔයාට එනවා experience එකත් එක තමයි මේ Photoshop එක වැඩ කරද්දී experience එක අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඒ හින්දා නිතරම මේක use කරලා බලන්න. අපි එන ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.